යාට දරුවෝ නැති මඳ ගෑණි කියන කතාවක් යාට කියලා තිබෙනවා. සත්‍යයේ නිසා වගේ දරුවෝ මඳ බුද්ධික වෙන්න පුළුවන්. මඳ මානසික තත්ත්වයක් ඉන්න පුළුවන්. දරු කල නැති එක බොහොම සංවේදී අවස්ථාවක්. එක දවසක් මම ළඟට ආවා දරුවෝ නැති යුවතියක්. එයා මට කිව්වේ කොහොමද දරු කල නැති වෙන හේතුවක් නෙමෙයි. යාට තියෙන විශේෂ තුලේ ඩයින් ඒජ් නෙදේට බේත් තරම් තිබුණ බටහිර ඖෂධ අරන් තිබුණා. ඒ බටහිර ඖෂධ ගන්න අතරතුරේදී ඒ වෛද්‍යරු කියලා තිබුණා එයාට මේ තත්ත්වයේ උඩ ඔයා දරුවෙක් හදන්න එපා. මේ තත්ත්වේ නිසා ඔයාගේ දරුවෝ මන්ද බුද්ධික වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මන්ද මානසික තත්ත්වයක් ඉන්න පුළුවන්. ඒ නිසා දරුවන් හදන්න කල්දාන්න කියලා. ඒ නිසා එයා හරි දුකින් කනසලින් හිටියේ. මේ ගෙදර ලොකු ප්‍රශ්න කියලා තිබුණා. එයාට දරුවෝ නැති මන්ද ගෑණි කියන කතාවක් එයාට කියලා තිබුණා. ඉතින් ඒ නිසා කිව්වා ඩොක්ටර් මම දැක්කා ඩොක්ටර්ගේ දරුවෝ නැති අයට දරුවෝ ප්‍රතිකාර අරගෙන හදලා තියෙනවා. ඒ නිසා ඩොක්ටර් මම ඒ වගකීම් බාර ගන්න මට දරුවෙක් කියලා කෙනෙක් මට ලබලා දෙන්නම දැක්කා. ඒගොල්ලෝ හොඳ ලස්සන නිරෝගී දරුවෝ. මට ඒ නිසා මම විශ්වාසකින් ආව ඩොක්ටර්ලාවට මට ඒ නිසා මට දරුවෙක් හදලා දෙන්න ප්‍රතිකාර කළා. ඒ රෝගී අවස්ථාවට හොඳ ප්‍රතිකාර කළා. දැන් හැල්ලම අපේ තිබුණේ විශ්වාසකින් භාවිත කරන්න පුළුවන් පාරම්පරික කරුපල ලබා ගන්න.